හෙළ සිනමාවේ නිළි රැජින ලෙස විරුදාවලිය ලත් මාලිනී ෆොන්සේකා මහත්මිය බරපතල ලෙස රෝගාතුර වී රෝහල්ගත කර ඇත. මේ වන විට ඇය දැඩි සත්කාර ඒකකීය ප්‍රතිකාර ලබමින් සිටින බව රෝහල් ආරංචි මාර්ග සඳහන් කරයි. දිගු කලක සිට ඇය පිළිකා රෝගයකින් පෙළෙන අතර ඇය නිසි ලෙස ඖෂධ නොගැනීම නිසා රෝගය උත්සන්න වී ඇතැයි වෛද්‍යවරුන් සඳහන් කරයි. කෙසේ වෙතත් ඊයේ දිනයේ ඇයට සෙත්පතා කොළඹ ගංගාරාම පරිශ්‍රයේදී බෝධි පූජාමය පින්කමක් පැවැත්වුණා. එයට කලාතරු රැසක් සහභාගී වූ අතර ඇයට ආදරය කරන රසික ජනතාවද පැමිණ තිබුණා අපිට දැක ගන්නට ලැබුණා. ඉතින් අපිත් මේ මොහොතේ එතුමියට ඉක්මන් සුව ප්‍රාර්ථනා කරමු. මේ පිළිබඳව ඔබගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.